යෝ බොයිස්, මොකද වෙන්නේ? මගේ ආතල් ගේම් ප්ලේ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ඩොම් අයියාගේ වාහනේ ස්ටාර්ට් කරගත්තා ඔන්න. පොඩ්ඩක් අපි ඉතින් එන්ජින් එක රත් වෙන්නත් එක්ක පොඩ්ඩක් අල්ලලා බලමු සුපිරියට. එච්චර හිතන්න එපා, මේ බෆර් වල මඩ පොඩ්ඩක් ඇදිලා තියෙන්නේ. ෂේප් එකේ දාගමු බලන්න ඔය පාරෙන් එළියට. කොහොම හරි ඉතින් මේ ගේම් එකේ ගේම් එක ගැන කියනවා නම් ගේම් එක තමයි Need for Speed Most Wanted 2012. මට හම්බෙච්ච පට්ට ගේම් එකක්. තව ටික දවසකින් ගේම් එක ඉවර වෙන්න යන්නේ. මම ඔයගොල්ලන්ට එන්ඩින් සීන් එක වීඩියෝ එකකින් ගේන්නම්. ලයික් එකක් දාලා තියාගන්න. ෂේප් එකේ දාගමු පාරට දැන්. හරි එලකිරි. වැඩිපුර හයියෙන් යන්න බෑ මේ හරියේ පොලිසියෙන් පොඩ්ඩක් ඉන්නවා, පොලිස් කේස්. අහු වුණොත් එහෙම එළවනවා පස්සේ. මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇතුලේ ඉන්න කැරක්ටර් එක වුණත් වාහනේ හරවද්දි හැර සුක්කාම කපනවා. ඌ නූලට බේරුණේ. හරි මේ ඉරි කැපෙන ඒවා ගණන් ගන්න එපා පොඩ්ඩක් ගන්න මේ දවස්වල. ඩබල් ඉරම කපන් යනවා. ඩොම් අයියා නේ ඩොම් අයියා බය නෑ ඕවට. කමක් නෑ කෝකටත් එකයි ෂේප් එක යන්. හරි එලකිරි. හරි දැන් කොල්ලන්ට පොඩි ආතල් එකක් දෙන්න අල්ලලා බලමු පොඩ්ඩක්. පොලිසියෙන් හිටියිද දන්නේ නෑ ඉස්සරහා. කමක් නෑ අල්ලලා බලමු. අප්පාට සිලි කියනකොටම අහු වෙනවනේ පොලිසියට. අවුලක් නෑ යමු යමු. අප්පා. හරි හරි දැන් නම් බය වෙන්න දෙයක් නෑ බේරිලා ඉන්නේ. මං හිතන විදිහට ඉස්සරහා පොලිසියෙන් නැති වෙයි. අපි පොඩ්ඩක් හයියෙන් ගිහිල්ලා බලමු. 200 පනිනවා සට ගාලා. ඕ වංගු බ්‍රේක් බ්‍රේක් බ්‍රේක්. බලමු බොයිස් අපි ඉස්සරහට ගිහිල්ලා ඩ්‍රිෆ්ට් එකක් ගහන්න try එකක් දෙමු. ගහන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. ගහමු බලන්න ඩ්‍රිෆ්ට් එක. අප්පා පොඩ්ඩක් පැත්ත වැදුනා, අවුලක් නෑ. ෂේප් එකේ යන් ඉස්සරහට. යන්න පුළුවන් යන්න පුළුවන්. කෙලින් පාර තියෙන්නේ. ඔන්න ඉතින් පොඩ්ඩක් රෑ වෙලා තියෙන්නේ බොයිස්. ගේම් එකේ පොඩ්ඩක් නයිට් ටයිම් එක ඇවිල්ලා තියෙන්නේ. දාගමු ෂේප් එකේ ඉස්සරහට. අර බලහන් ඉතින් මෝඩ හරකෙක්නේ. අයියෝ විනාශ කරනවනේ වාහන. ඉවරයිනේ ඉස්සරහා. ඔය වගේ මීහරක් ඉන්නවා බොයිස් හැම ගේම් එකකම. ෂේප් එකේ යන් බැක් ෆයර් පාරකුත් වැදුනා. බලමු මේ රෑට පොඩ්ඩක් ට්‍රැෆික් අප්. අයියෝ කියෝ කියෝ යන්න ගිහිල්ලා බලහන් වීදුරුවයි බොනට් එකයි ඉවරයි. ෂේ යමුකෝ දැන් ෂේප් එක කැපිලා ඉස්සරහට. නැත්නම් ඔතන හිටියොත් දැන් පොලිසියෙන් අල්ලනවා. බ්‍රේක් බ්‍රේක් ඩොම් අයියේ බ්‍රේක් ගහ ගන්න බ්‍රේක් අයියෝ ඩොම් අයියා අයියෝ අද්ද ගත්තානේ. දැන් මේ වෑන් කාරයා බලහන් ලොටනවා මෙතන. අයියෝ අවුලක් නෑ හරවන්න ඕනේ නෑ අපි කෙලින්ම යන්. තනි හයිවේ එකක් තියෙන්නේ. ගිහිල්ලා බලමු පොඩ්ඩක් හයියෙන් මොකද වෙන්නේ කියලා. පොඩ්ඩක් අල්ලලා බලමු. යන්න පුළුවන් යන්න පුළුවන් කේස් නෑ. පොඩ්ඩක් ගෑවුණා. හිතන්න එපා එච්චර ස්කිල් ඉෂූ තියෙනවා. 200 ගානට ගිහිල්ලා ඉතින් මේ වගේ ට්‍රැෆික් එක යනවා කියන්නේත් ඉතින් පොඩ්ඩක් දන්නේ නැද්ද? අවුලක් නෑ ඉස්සරහා වංගුවක් තියෙනවා ෂේප් එකේ බ්‍රේක් පොඩ්ඩක් අල්ලගමු. වැදුණානේ. අවුලක් නෑ අවුලක් නෑ ෂේප් එක පොඩ අවුලක් නෑ දැන් ඉතින් එක පාරක් වැදිලා තියෙන්නේ කොහොමද? එහෙනම් බොයිස් පළවෙනි වීඩියෝ එකේ හින්දා බොයිස් එච්චර ලොකුවට ගත්තේ නෑ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, වීඩියෝ එකට පොඩි ලයික් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලන්ට ඉස්සරහට ඕන ගේම් ප්ලේස් කමෙන්ට් එකකින් දාගෙන යන්න. එහෙනම් අපි පස්සේ හම්බෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න.